ඔබට තිබෙන ප්‍රශ්න කතා කිරීමට සහ දෙවියන් වහන්සේ ඔබට කියන දේ දැන ගැනීමට කොළඹදී මීගමුවදී සහ මිනුවන්ගොඩදී පාස්ට ශාන්ව පැමිණ හමුවෙන්නට ඔබට පුළුවන්. පැමිණෙන්නට පෙර අපව මතන්න. අපි සමග එකතු වෙන ඔබ සියලු දෙනාම ඉතාම ගෞරවයෙන් පිළිගන්නවා. පසුගිය අවස්ථාවල අපි අධ්‍යයනය කළා දෙවියන් වහන්සේ බයිබලයේ තුලින් අපිට මඟ පෙන්වන්නේ කෙසේද කියන එක. අපි එහිදී අධ්‍යයනය කළා බයිබලය තුල සඳහන් වෙන සම්පූර්ණ කතාව සහ බයිබලය ලියවුණු කාල පරිච්ඡේදයන්, ඒවාට අදාළ සන්දර්භයන් සමග අපි අධ්‍යයනය කළ යුතුයි. බයිබලයේ මුල ඉඳලා අග වෙනකන් දෙවියන් වහන්සේ අපිට පැහැදිලි කරන්න උත්සාහ කරලා තියෙන්නේ කුමක්ද කියන එක පිළිබඳව මනා අවබෝධයකින් යුක්තව අපි බයිබලය අධ්‍යයනය කළ යුතුයි. එහෙම නැතුව තැනින් තැනින් පද අරගෙන තැනින් තැනින් කොටස් අරගෙන අපි බයිබලයේ තියෙන සමහර පද විතරක් වෙන්කල් අරගෙන අපි අර්ථ දක්වන්න ගියොත් ඒව අපිට අවශ්‍ය විදියට හසුරවන්න ගියොතින් ඒ තුලින් වැරදි දේව ධර්ම ඇති වෙනවා. එවැනි වැරදි දේව ධර්ම මේ වන විටත් ඇති වෙලා තිබෙනවා. එහෙම කරන්න ගියොතින් මිනිසයන් වෙතට වැරදි අදහස් ගමන් කරන බොහෝ අය බයිබලය පිළිබඳව සම්පූර්ණ අවබෝධයකින් නොවේ සිටින්නේ. ඉතින් බයිබලය අධ්‍යයනය කරලා මිනිසයන්ට දේශනා කරන අයත් බයිබලය කියවමින් ඒවායේ විවිධ දේව ධර්ම ගොඩනගන අයත් වැරදි මාර්ගවලට ගමන් කළොතින් ඔවුන්ගෙන් ඉගෙන ගන්න මිනිස්යනුත් ඒ වැරදි දේව ධර්ම මතට පැමිණෙනවා. ඒක නිසා උගන්වන අයටත් බයිබලයේ අර්ථ දක්වන අයටත් විශාල වගකීමක් තිබෙනවා. ඔවුන් ඉතාම කල්පනාකාරීව දෙවියන් වහන්සේගේ හදවත අඳුරගෙන මේ වැඩේ කරන්නේ නැතුව තමන්ට කැමති විදිහට තමන්ගේ අවශ්‍යතාවයක් බයිබලය තුළින් කියාගන්න උත්සාහ කළොතින් ඒ තුළින් මේ වන විටත් ඇති වෙලා තිබෙනවා වගේ වැරදි අදහස් සහ වැරදි දේව ධර්මයන් මිනිසයන් අතරට ගමන් කරනවා. ඉතින් විවිධ නිකායන් වල අය විවිධ ඉගැන්වීම් තුල සිටින අය බයිබලයේම පද අරගෙන වැරදි මඟ පෙන්වීම් සහ වැරදි අදහස් මිනිසයන් වෙත ලබා දීලා තිබෙනවා. දැන් ඔබ තනින් තනින් පදයක් අරගත්තොත් බයිබලයේ අපිට හිතන තැනකින් පදයක් වෙන් කළා අරගෙන ඒ පදය කියවන්න ගියොත් අපිට ඒ පදයට අපේම අර්ථකථනයක් අපේම අදහසක් ඒකට එකතු කරන්න පුළුවන්. එහි සැබෑ අර්ථය ඊට ඉහත පරිච්ඡේදවල සහ ඒ පොතේ සඳහන් වන සම්පූර්ණ කාරණා පිළිබඳව අපි අධ්‍යයනය නොකළ එක පදයක් විතරක් අරගත්තොත් එහිදී ඉතාම වැරදි විදිහට දෙවියන් වහන්සේ කිසිසේත් අදහස් නොකළ දේවල් පවා එම බයිබල් පද තුළින්ම අපි හිතනවා වෙන්න පුළුවන්. එම බයිබල් පද තුළින්ම අපි අනිත් අයට උගන්වනවා වෙන්න පුළුවන්. ඒක දෙවියන් වහන්සේ කිසිසේත් අදහස් කරපු දෙයක් නොවෙන්න පුළුවන්. යොහාන් පොතේ දෙවනි පරිච්ඡේදයේ කානාන්හි තිබෙන සරණ මංගල්‍යය පිළිබඳව බයිබලයේ සඳහන් වෙනවා. එහිදී ජේසුස් වහන්සේ ප්‍රථම වතාවට මනුෂ්‍යයන් ඉස්සරහා හාස්කමක් කරලා පෙන්වනවා. මේ මංගල්‍ය උත්සවයේදී මිදියුෂ මදි වුණාම ජේසුස් වහන්සේගේ මෑණියන් වන මරියතුමිය ගිහිල්ලා ජේසුස් වහන්සේට කියනවා මේ මිදියුෂ අවසන් වෙලා තිබෙනවා, ඔබ මොනව හරි කරන්න කියලා. ඉතින් ජේසුස් වහන්සේ එවිලේ කියනවා මගේ වෙලාව තාම ආවේ නැහැ කියලා. ජේසුස් වහන්සේ එක විටම කියනවා. හැබැයි පසුව මිදියුෂ අවසන් වෙනකොට ඒ ළඟ හිටපු අයට කතා කළා. ජේසුස් වහන්සේ එතන හාස්කමක් කළා. ජේසුස් වහන්සේ අලුත් මුද්‍රික පානය හදලා ඒ මංගල්‍යයේ තිබුණු මිදියුෂ අවශ්‍යතාවය සම්පූර්ණ කරලා දෙනවා. මේ හාස්කම යොහාන් පොතේ සඳහන් වෙනවා. මේ කානාන් කියන නුවර සිදුවුණු සරණ මංගල්‍ය පිළිබඳව. ඉතින් ජේසුස් වහන්සේගේ අම්මා ඇවිල්ලා ජේසුස් වහන්සේගෙන් ඉල්ලුවා මෙන්න මෙතන මිදියුෂ අවසන් වෙලා තිබෙනවා, ඔබ පුළුවන් නම් මේකට මොනව හරි කරන්න කියලා තමන්ගේ පුතාගෙන් ඉල්ලුවා. දැන් මේ කතාව අරගෙන ජේසුස් වහන්සේ තමන්ගේ අම්මා කියපු දෙයට ඇහුම්කන් දුන්නා කියන එක මේ පදය මේ පරිච්ඡේදයේ මේ කොටස විතරක් වෙන් කළා අරගෙන මරියතුමීට නමස්කාර කරන
වැරදි දේවධර්මයක් මේ වන විට සභාවන් තුළ දෙවියන් වහන්සේගේම සභාවන් තුළ ගොඩ නැගිල තිබෙනවා. ඉතින් ඔවුන් තර්ක කරනවා මෙතන මරියතුමී ඇවිල්ල ජේසුස් වහන්සකින් ඉල්ලුව ජේසුස් වහන්සට කිව්ව මිදියුෂ ඉවරයි එක නිසා මිදියුෂ හදල දෙන්න කියලා ජේසුස් වහන්සට කිව්වා. මරියතුමීගේ කීම හල ජේසුස් වහන්සේ ඒ හාස්කම කරා කියලා මෙන්න මේ කොටස විතරක් අරගෙන ඔවුන් මේ තුළින් ප්‍රකාශ කරනවා. මරියතුමී ජේසුස් වහන්ස කියපු දේ ඇහුවා, ජේසුස් වහන්ස කියපු දේ අහලා මේ හාස්කම කරා කියලා. ඔවුන් බයිබලයේ තිබෙන සම්පූර්ණ කතාව මුල ඉඳලා පටන් ගැන්ම ඉඳලා අවසානය වෙනකන් ගෙවියන් වහන්සේ කියන්න උත්සාහ කරලා තියෙන දේවල් ඔක්කොම අමතක කරලා මේ පද කිහිපයක් මත පදනම් වෙලා ඔවුන් තමන්ට කැමති විදිහට දේව ධර්මයක් පුරනගාගෙන මරියතුමීට නමස්කාර කරනවා. ඉතින් මරියතුමීට නමස්කාර කිරීම පිළිබඳව අපි පසුගිය අවස්ථාවලදී අධ්‍යයනය කළා. ඒක පැමුණුනේ කොහොමද? එහි තිබෙන විනාශකාරී භාවය, එහි තිබෙන දෙවියන් වහන්සේට විරුද්ධව තිබෙන එහි කාරණා අපි අධ්‍යයනය කළා. එකම සැබෑ වූ දෙවියන් වහන්සේට පමණක් නමස්කාර කරන්න කියලා ව්‍යවස්ථාවේ පළමු පනතෙම දෙවියන් වහන්සේ කියලා තියෙද්දී මේ සමහර පද අරගෙන මීට අමතරව සමහර බයිබල් පදත් ඔවුන් උපුටා දක්වනවා. මේ අනුව මරියතුමී කියන දේ ජේසුස් වහන්සේ ඇහුවා කියලා ඔවුන් මරියතුමීට තමන්ගේ යාඥා කතා කරනවා. මෙදහත්කාරය විදිහට ශුද්ධාත්මයන් වහන්සේව දෙවියන් වහන්සේ ලබා දීලා තිබියදී ජේසුස් වහන්සේම කියනවා, දැන් නුඹලාට මෙදහත්කාරකම් කරන පිණිස දෙවියන් වහන්සේගේ ආත්මයන් වහන්සේ ශුද්ධාත්මයන් වහන්සේ තමයි නුඹලාගේ මෙදහත්කාරය වෙන්නේ. උන්වහන්සේ පැමිණි කල නුඹලා උදෙසා දෙවියන් වහන්සේට ශුද්ධාත්මයන් වහන්සේ මෙදහත්කාරකම් කරනවා කියලා බයිබලේ කියලා තියෙද්දී මෙදහත්කාරය විදිහට මරියතුමීව සහ වෙනත් ශුද්ධවන්තයන්ව සමහර අය තියාගෙන ඉන්නවා. මැවුම්කාර දෙවියන් වහන්සේ සමග මිනිස්සෙක් වන මරියතුමීව සංසන්දනය කරනවා. ඉතින් මෙවැනි වැරදි අදහස් සමාජගත වෙන්නේ, වැරදි අදහස් සභාව තුළට පැමිණෙන්නේ බයිබලයේ දෙවියන් වහන්සේගේ සැබෑ හදවත සහ එහි සඳහන් සම්පූර්ණ අදහස අවබෝධ කරගන්නේ නැතුව පටන් ගැනීම ඉඳලා දෙවියන් වහන්සේ මේ සියල්ල මවපු විදිහ, ඉන් පස්සේ මිනිස්සයා දෙවියන් වහන්සේ කියන දේ අහන්න නැතුව පාපයට වැටිච්ච විදිය, එතනින් එහාට ඒ මොනවා වුණත් දෙවියන් වහන්සේ නැවත මිනිස්සයා ගොඩනගන්න කරපු ක්‍රියාවලි මේ උත්පත්ති පොතේ, නික්මයම් පොතේ සහ ඉතිහාස පොත්වල සඳහන් වන, බයිබලයේ තුල තියෙන ඉතිහාස පොත්වල සඳහන් වන සම්පූර්ණ අදහස්, සම්පූර්ණ ඉගැන්වීම් සියල්ල අමතක කරලා මේ එක පදයක් දෙකක් අරගෙන වැරදි විදිහට ඒ වර්තකතනය කරන්න ගියොත් ඉතාම විශාල විනාශයක් වෙලා තියෙනවා. දැන් අද බලන්න කී දෙනෙක් මේ වැරදි අදහස් ඔළුවේ තියාගෙන මරියතුමීට නමස්කාර කරමින් සිටිනවද? එකම දෙවියන් වහන්සේ වෙතට තමන්ගේ අවශ්‍යතාවය කියන්නේ කී දෙනෙක් මරියතුමීට කතා කර කර ඉන්නවද? ඉතින් අපි අරගන්න බයිබල් පදේ කුඩා වෙන්න පුළුවන්, ඒක කුඩා තැනකින් වෙන්න පුළුවන් පටන් ගත්තේ, ඒකේ මුලින් එක්කෙනෙක් දෙන්නෙක් වෙන්න පුළුවන් ඒ අදහස ඉදිරිපත් කරේ. නමුත් ඒක පිළිබඳව නිවැරදි අවබෝධයක් නැති තව කණ්ඩායමක් මේකට එකතු වෙද්දී ඉතා විශාල විනාශයක් සිදු වෙනවා. ඒ වගේම උත්පත්ති පොතේ දෙවනි පරිච්ඡේදයේ 19 වෙනි පදේ සඳහන් වෙනවා දෙවියන් වහන්සේ සියලුම සතුන්ට නම් තියන්න ආදම් වෙතට කැඳෙව්වා. ආදම්ට කිව්වා, මම ඔයා ඉස්සරහින් හැම සත්වයෙක්ම ගෙනියනවා, දැන් ඔයා මේ හැම සත්වයෙක්ටම නම් තබන්න කියලා දෙවියන් වහන්සේ ආදම්ට කිව්වා. ඉතින් ආදම් හැම සතෙක්ටම නම් තැබුවා. දැන් මේ කොටස අරගෙන සමහරු කියනවා හැම සත්වයෙක්ටම නම් තබපු දෙවියන් වහන්සේ තමන්ගේ නම ගැනත් ඉතාම සැලකිලිමත් කියලා. ඒ වගේම නික්මයාම පොතේ 3 වෙනි පරිච්ඡේදේ මෝසෙස්ව කැඳවද්දී මෝසෙස් අහනවා, මං කවුරු කිව්ව කියලාද ඊශ්‍රායලුන්ට මේ ගිහිල්ලා කියන්නේ? එතකොට දෙවියන් වහන්සේ කියනවා, උන්වහන්සේගේ නාමය සඳහන් කරලා, මම තමයි ස්වාමීන් වහන්සේ, මම තමයි යෙහෝවා කියන දෙවියන් වහන්සේ. එහි අදහස ස්වාමියා, අයිතිකාරය කියන එක. ඉතින් මේ පද එකට එකතු කරගෙන සමහරු අදහස් දක්වනවා දෙවියන් වහන්සේගේ සැබෑ නාමය තමයි යෙහෝවා කියන නාමය. එම යෙහෝවා කියන නාමයෙන් කතා කරොත් තමයි දෙවියන් වහන්සේ අපිට ප්‍රතිඵල දෙන්නේ, අපි කියන යාඥාවට සවන් දෙන්නේ. දෙවියන් වහන්සේගේ හරි නම කියලා කතා කරොත් විතරයි
කියලා මේ පදත් තව බොහෝ බයිබල් පදත් එකට එකතු කරගෙන ඔවුන් ඉතාම වැරදි දේවධර්මයක් ගොඩනගාගෙන සිටිනවා. ඔවුන් කියනවා මේ මනුෂ්‍යයන්ට යාඥාවලට පිළිතුරු නැතිවලා තියෙන්නේ දෙවියන් වහන්සේගේ සැබෑ නම කියන්නේ නැති නිසා. අවසාන කාලයේදී දෙවියන් වහන්සේගේ සැබෑ නම කියලා දෙවියන් වහන්සේට යාඥා කරන කණ්ඩායමක් දෙවියන් වහන්සේ වෙන් කර ගන්නවා කියලා දෙවියන් වහන්සේ කිසිසේත් අදහස් නොකළ දෙයක් ඔවුන් බයිබලෙම පද අරගෙන ගොඩනගාගෙන සිටිනවා. දෙවියන් වහන්සේට උන්වහන්සේගේ හරි නම කිව්වත් එකයි නැතත් එකයි, උන්වහන්සේගේ හරි නම මොකද්ද කියලා කොහොමත් බයිබලේ උන්වහන්සේට නමක් තියෙනවද නැද්ද කියලාවත් අපි දන්නේ නැහැ. යෙහෝවා කියන නමේ අර්ථයත් ස්වාමිය අයිතිකාරයා කියන එකයි. ඉතින් අනිත් හැම එකක් වගේම ඒ නමත් දෙවියන් වහන්සේව හඳුන්වන්න යොදාගත්ත නාමයක් පමණයි. නමුත් මේ අදහස් පසුපස ගමන් කරන අය මෙවැනි බයිබල් පද තුලින්ම වැරදි අදහස් ගොඩනගලා ඔවුන් අමතක කරනවා බයිබලයේ තිබෙන මුළු කතාව. මිනිස්සු දෙවියන් වහන්සේ උදෙසා කැපවෙච්ච විදිහ, ආබ්‍රහම්, ඊසාක්ලා, ඊට පස්සේ යාකෝබ්ලා, මෝසෙස්ලා, දාවිත්ලා තමන්ගේ මුළු ජීවිත කැප කරගෙන දෙවියන් වහන්සේ වෙනුවෙන් දෙවියන් වහන්සේ කියන මාර්ගයේ ගමන් කරන තමන්ගේ මුළු ජීවිත කැප කරපු විදිහ, ජේසුස් වහන්සේ තමන්ගේ කැමැත්ත පැත්තක දාලා තමන්ගේ මුළු ජීවිතේ පූජ කරපු විදිය, පේත්‍රස්ලා, යොහාන්ලා, යාකෝබ්ලා තමන්ගේ මුළු ජීවිත කැප කරලා ජේසුස් වහන්සේ ගියපු මාර්ගයේ ගමන් කරන්න හැම දෙයක්ම අතහැරපු විදිය මේ ඔක්කොම අමතක කරනවා. මේ දෙවියන් වහන්සේගේ සැබෑ මාර්ග ඔක්කොම අමතක කරලා පතන් ගැන්මේ ඉඳලා තිබුණු මිනිස්යාගේ පාපය නිසා ඇති වුණු විනාශය සම්පූර්ණයෙන් අමතක කරලා, පාපය පිළිබඳව අදහස් සම්පූර්ණයෙන් අමතක කරලා ඔවුන් තමන්ට කැමති විදිහට බයිබල් පද කීපයක් පමණක් අරගෙන තමන්ගේ අදහස් මේ තුරින් එළිදක්වන්නට උත්සාහ කරනවා. ඒකෙන් සිද්ධ වෙන්නේ ඊටාම විනාශයක්. ඒකෙන් සිද්ධ වෙන්නේ දෙවියන් වහන්සේගේ සැබෑ මාර්ගය වැසී යාමක්. ඒ තුලින් කැඳවපු අය පවා විනාශයට ගමන් කරනවා. මේ අදහස් පසුපස ගමන් කරන මිනිස්යන්ගේ සිත් අඳුරු වෙලා ඔවුන් දෙවියන් වහන්සේගේ සැබෑ අරමුණ පැත්තක තියලා අනවශ්‍ය අනුවන කාරණාවකට තමන්ගේ අවධානය යොමු කරගෙන සිටිනවා. ඉතින් ඒ වගේම දෙක කොරින්ති පොතේ 9 වෙනි පරිච්ඡේදයට පැමිණෙද්දී එහි සඳහන් වෙනවා දෙවියන් වහන්සේ සම්මාදන් එකතු කිරීම සහ දෙවියන් වහන්සේගේ රාජ්‍යයට පූජ කිරීම පිළිබඳව මේ පරිච්ඡේදය සඳහන් වෙනවා. එහි කියනවා දෙවියන් වහන්සේ වපුරන්නට බීජ, ඒ වගේම කන්නට රොටි දෙවියන් වහන්සේ ලබා දෙනවා. ඉතින් මේ පරිච්ඡේදයේ මේ තිබෙන පද අරගෙන ඔවුන් අර්ථ දක්වමින් සිටිනවා. ඒ වගේම මලාකි පොතේ අවසාන පරිච්ඡේදවල සඳහන් වෙන සමහර දේවලුත් දෙවියන් වහන්සේට පූජ කිරීම පිළිබඳව පරණ ගිවිසුමේ තිබෙන සමහර අදහසුත් එකට එකතු කරගෙන ඔවුන් කියනවා දෙවියන් වහන්සේට පූජ කරන්න දෙවියන් වහන්සේට දෙන තරමට උන්වහන්සේ නැවත ඒක තව බොහෝ ගුණයකින් වැඩි කරමින් ඔබට ලබා දෙනවා. ඉතින් මිනිස්සුන්ගේ සිත් පෙළඹෙනවා තමන්ට වැඩිපුර ලබන පිණිස දෙවියන් වහන්සේට පූජ කරන්න. වර්තමානයේ බොහෝ සභාවන්වල මිනිසයන් දෙවියන් වහන්සේගේ රාජ්‍ය උදෙසා පූජ කරනවා. හැබැයි ඔබ හොඳට හිතලා බලන්න ඔවුන්ගේ අදහස ආකල්පය මොකද්ද? ඔවුන් බලාපොරොත්තු වෙන්නේ තමන් දෙන දෙයට වඩා දෙවියන් වහන්සේගෙන් ලබා ගැනීම. දෙවියන් වහන්සේ ඉදිරියේ ත්‍යාගශීලීකම වර්ධනය කිරීම පිළිබඳවයි මේ දෙක කොරින්ති පොතේ 9 වෙනි පරිච්ඡේදයේ විස්තර කරන්නේ. උන්වහන්සේට අවශ්‍යයි මේ දීම සම්බන්ධයෙන් දෙවියන් වහන්සේගේ දාසයන්ගේ අවශ්‍යතාව උදෙසා සහ දෙවියන් වහන්සේගේ රාජ්‍ය උදෙසා, ඒ වගේම දිලිඳුන් උදෙසා දීම තුලින් මනුෂ්‍යයන් තුල තිබෙන ත්‍යාගශීලී ගුණය වර්ධනය කරන්න. දෙවියන් වහන්සේත් ඒ වගේ කෙනෙක්. දෙවියන් වහන්සේ තමන්ට තිබිච්ච හැමදේම ඉතුරු කරගන්න නැතුව මනුෂ්‍යයන්ට දීපු කෙනෙක්. ජේසුස් වහන්සේත් එහෙමයි. ජේසුස් වහන්සේ අන්තිමට කියනවා මම පෙන්වන මාර්ගය આવොත් මගේ සිංහාසනය වුණත් මම ඔබත් එක්ක බෙදා ගන්නවා කියලා. දෙවියන් වහන්සේගේ හදවත ඒකයි. දෙවියන් වහන්සේට අවශ්‍ය උන්වහන්සේට තියෙන හැමදේම අපිත් එක්ක බෙදා ගන්න. ඉතින් දෙවියන් වහන්සේට අවශ්‍යයි අපිත් උන්වහන්සේ වගේ අපිට තිබෙන දේවල් අනිත් අයත් එක්ක බෙදා ගන්න කෙනෙක් බවට පත් වෙන්න. ඒක නිසයි ජේසුස් වහන්සේ උගන්වන්නේ ඔයාට ඇඳුම් දෙකක් තියෙනවා නම් නැති කෙනෙක්ට එකක් දෙන්න. ඔයාට කෑම තියෙනවා නම් කෑම නැති කෙනෙක්ට ලබා දෙන්න. ඔයා ළඟ තියෙන දේ අනිත් අයත් එක්ක බෙදා ගන්න. මේ මත තමයි ක්‍රියාපොතේ සඳහන් වෙන
යෙරුසලමේ සභාව සහ ඊශ්‍රායලයේ තිබුණු අනෙකුත් ක්‍රිස්තියානි සභා ගොඩනැගුණේ ඔවුන් තමන්ට තිබුණු දේවල් එකට දාලා සභාවේ හිටපු සියලු හිඟකම් තියෙන අය අතර බෙදාගත්තා. පේත්‍රස්ගේ පාමුලට මිනිස්සු තමන්ට තිබිච්ච දේවල් ගෙනත් දුන්නා. පේත්‍රස් එකිනෙක නාගේ අවශ්‍යතාවය විදිහට මේවා බෙදාගෙන සභාව ඇතුලේ තිබුණු දුප්පත් පොහොසත් ભેදේ නැති කරගත්තා. ක්‍රිස්තුස් වහන්සේ උගන්වපු විදිහට ඔවුන් ත්‍යාගශීලී කමෙන් ඊටාම පොහොසත්ව සිටියා. අනිත් අයට දීම සම්බන්ධයෙන් තමන්ට තිබෙන දේ අනිත් අයත් එක්ක බෙදා ගැනීමේ හදවත, ඒක තමයි දෙවියන් වහන්සේගේ හදවත. ඒ හදවත ඔවුන් තුල වර්ධනය කරගෙන තිබුණා. ඒක තමයි දෙවියන් වහන්සේට කරන්න අවශ්‍ය වෙලා තිබුණේ. නමුත් දැන් සිදුවලා තිබෙන දේ බලන්න. මිනිස්සු දෙවියන් වහන්සේට පූජ කරන්නේ තමන්ගේ ත්‍යාගශීලීකම නිසාද? එහෙම නැත්නම් දෙනවට වඩා දෙවියන් වහන්සේගෙන් තමන්ට ලබන අරමුණෙන්ද? දැන් අපි සභාවල්වල ඉගැන්වුවොත් අලුතෙන් ගැලවීම ලබලා ඉන අය මේ කාරණා නියම විදිහට අඳුරන්නේ නැති අය සභාවේ ඉඳිද්දී අපි කියනවා දෙවියන් වහන්සේට දෙන්න. එවිට දෙවියන් වහන්සේ ඔබට 1/30ක්, 1/60ක්, 1/100ක් විතර ආශිර්වාද කරලා දෙනවා. දැන් මේ බයිබල් පදේ වුණත් මේ 1/30ක්, 1/60ක් කියන මේ බයිබල් පදේ වුණත් ඒකත් මේ දෙවියන් වහන්සේට දුන්නම සල්ලි දැම්මම ඒ සල්ලි 1/30, 60, 100 වෙනවා කියලා අදහසක් නෙමෙයි මේ බයිබල් පදේ තුලක් තියෙන්නේ. නමුත් අපි මේවත් යොදා ගන්නවා සමහර වෙලාවලට වැරදි විදිහට අපේ අදහස් සභාව තුළට ගෙනියන්න. ඉතින් අපි කිව්වොත් ඔයා මේ විදිහට සභාවට දැම්මම දෙවියන් වහන්සේ ඒක 1/30ක්, 1/60ක්, 100ක් කරලා වර්ධනය කළා වගේ අපට දෙනවා. ඉතින් සභාවේ ඉන්න මිනිස්සු ඔවුන් කොහොමත් මානසිකව ලෝකයේ සමග ගැටුණු අය. ඉතින් ඔවුන් කොහොමත් සල්ලි වලට ආසයි. ඔවුන් මේ දේශනාව අහගෙන හිටියම ඔවුන්ගේ හිතට එන්නේ මොකද්ද? හරි, මම දැම්මම මට ඒ වගේ 30 ගුණයක් ලැබෙනවා නම්, මම දැම්මම ඊට වඩා වැඩිපුර ආශිර්වාදයක් මට ලැබෙනවා නම්, එහෙනම් මම දාන්නම්. ඔවුන් මොකද්ද මේ කරන්නේ? ඔවුන් බැංකුවක නැත්නම් කොටස් වෙළඳ පොලේ ආයෝජනය කරන වගේ වැඩක් තමයි සභාව ඇතුලේ දෙවියන් වහන්සේගේ රාජ්‍යයට පූජ කරනවා කියලා මේ කරන්නේ. ඔවුන් තමන්ගේ මානසික තෘෂ්ණාව කඩා ගන්න නැතුව මුදල් වලට තිබෙන කෑදරකම, සල්ලි වලට තිබෙන ආශාව කියන මානසික තෘෂ්ණාව කඩාගෙන ඉවත් කරගන්නේ නැතුව ඒ වෙනුවට දෙවියන් වහන්සේට පූජ කරලා ඒ පූජ කිරීම තුළින් තමන්ට වැඩිපුර බලාපොරොත්තු වෙනවා. එහිදී සිදුවුනේ මානසික තෘෂ්ණාව කැඩිලා ගියපු එකද, එහෙම නැත්නම් තවදුරටත් මානසික තෘෂ්ණාව වර්ධනය වෙච්ච එකද කියලා ඔබම හිතලා බලන්න. අපි කිව්වොත් දෙවියන් වහන්සේට දුන්නම උන්වහන්සේ තවත් දෙනවා. ඒක නිසා දෙවියන් වහන්සේට දෙන්න කියලා කෙනෙක්ට ඉගැන්වුවොත් එයා ඒකට කැමති වෙලා එයාත් බලාපොරොත්තුෙන් දෙවියන් වහන්සේ මට දෙයි කියලා එයා සභාවට පූජ කරොත් පිටින් අපිට පේන්නේ එයා සභාවට බොහෝ දේවල් පූජ කරා වගේ, දෙවියන් වහන්සේගේ දාසයන්ට බොහෝ මුදලින් උපකාර කළා වගේ, සල්ලි දුන්නා වගේ පෙනේ. හැබැයි ඇත්තටම සිද්ධ වෙලා තියෙන්නේ ඒකද? එයා තමන්ට තව ලබන අදහසින් එයාගේ පරණ කොහොමත් මිනිසුන්ගේ තියෙන ආසාව තමයි තමන්ට තියෙන එක කොහොම හරි වැඩි කරගන්න එක. ඒ මානසික තෘෂ්ණාව තවදුරටත් වර්ධනය වෙච්ච එක තමයි වෙන්නේ. දෙවියන් වහන්සේගේ අපේක්ෂාව කුමක්ද? අපිව මාංශයෙන් වෙන් කළා, මානසික තෘෂ්ණාවලින් අපිව වෙන් කළා, ආත්මයන් වහන්සේ තුලට කැඳවන එක තමයි උන්වහන්සේගේ සම්පූර්ණ බලාපොරොත්තුව. නමුත් මෙවැනි ඉගැන්වීම් තුලින් කුමක් සිද්ධ වෙන්නේ? මනුෂ්‍යයන්ගේ මානසික තෘෂ්ණා කැඩෙන්නේ නැතුව ඔවුන් කොහොමත් සල්ලි වැඩිපුර ලැබෙනවා නම් ආසයි. ඉතින් ඔවුන් සභාවට සල්ලි දානවා. දැන් මේක ආත්මික ලීලාවෙන් තමයි මේක සිද්ධ වෙන්නේ. ඔවුන් සල්ලි දාලා පෙරලා තමන්ට දෙයක් බලාපොරොත්තු වෙනවා. හැබැයි දෙවියන් වහන්සේට අවශ්‍ය වුණේ ඒකද? දෙවියන් වහන්සේ දාසයන් කොටස් දාන්න කිව්වේ, දෙවියන් වහන්සේ උන්වහන්සේගේ දාසයන් ගැන බලන්න කියලා කිව්වේ, දෙවියන් වහන්සේ උන්වහන්සේගේ රාජ්‍යයට පූජ කරන්න කියලා කිව්වේ, වැඩිපුර මේ මිනිසුන්ට දීලා මේ මිනිසුන්ගේ තියෙන සල්ලි වලට තියෙන තණ්හාව තව තව වැඩි කරන්න. ඒකද? එහෙම නැත්නම් දෙවියන් වහන්සේ වගේ තමන්ට තිබෙන දේ ඉතුරු කරගන්න නැතුව අනිත් හැම කෙනෙක් එක්කම බෙදා ගැනීමේ ක්‍රිස්තුස් වහන්සේගේ හදවත මිනිස්යන් තුළ ගොඩනගන්නද මේක කරේ? ඔබම මේ පිළිබඳව කල්පනා කරන්න. මේ නිවැරදි අවබෝධය නොමැතිව අපි බයිබල් පද එහාට මෙහාට හසුරුවලා වර්තමානයේ වන විට මේක දීර්ඝ කාලයක් තිස්සේ සිදුවුණු දෙයක්. මේ වන විට බොහෝ වැරදි දේවධර්ම සමාජගත වෙලා තිබෙනවා. මේ වැරදි අදහස් නිසා අන්‍ය ආගමිකයන් පවා ක්‍රිස්තියානි සභාව දෙස වැරදි විදියට බලන්නේ. ඔවුන් මේක ව්‍යාපාරයක්, බිස්නස් එකක් විදියට තමයි අනිත් අයට පේන්නේ. ඇයි එහෙම වෙලා තියෙන්නේ?
දෙවියන් වහන්සේගේ සැබෑ අරමුණ අමතක කරලා තමන්ට කැමති විදිහට බයිබල් පද හසුරුවන්න ගියෝතින් මේ විනාශය පැමිණෙනවා. ඔබ බයිබලින් පද අරගෙන ඒ පද අදහස් අරගන්න කලින් බයිබලේ මුල ඉඳලා තිබෙන සම්පූර්ණ කතාව මේක තියෙන තීම් එක හොඳින් අවබෝධ කරගන්න. මොකද්ද සිද්ධ වුණේ? දෙවියන් වහන්සේ මේ සියල්ල මැව්වා. දෙවියන් වහන්සේ කිසිම අගහිඟයකින් තොරව සම්පූර්ණ විදිහට මිනිස්යාව සියලු ආශිර්වාදවලින් ඒදන් කියන උගෙන් ගොඩ නැගුවා. දෙවියන් වහන්සේ මිනිස්යාට කිව්වා මේ එපා කියන දේ කරන්න එපා, අනිත් ඕන දෙයක් කරලා මේ උයන ඉන්න කියලා. නමුත් මිනිස්යා දෙවියන් වහන්සේට අකීකරු වෙලා දෙවියන් වහන්සේ එපා කියපු ගහෙන් කෑවා. එයින් පසුව මිනිස්යා බොහෝ අවස්ථාවල දෙවියන් වහන්සේ අකමැති විදිහට ක්‍රියා කරමින් පොළව තුල පාපය වර්ධනය වෙන්න පටන් ගත්තා. බොහෝ මිනිස් පරම්පරාවන් දෙවියන් වහන්සේ අකමැති මාර්ගවලින් පොළවේ විවිධ දේවල් කරන්න පටන් ගත්තා. ඉතින් උත්පත්ති පොතේ 5 වෙනි පරිච්ඡේදයට පමණ පැමිණෙන විට දෙවියන් වහන්සේ මේ පොළව ජල ගැල්මකින් විනාශ කරනවා. ඒ තරම් මේ පොළවේ පාපය උග්‍ර වෙලා තිබුණා. ඉන් පසුව නෝවාගෙන් ඇතිවුණු පරම්පරා මුළු පොළව පුරා ව්‍යාප්ත වෙලා ගියා. ඒ අතරින් දෙවියන් වහන්සේ මේ පොළවට නැවත ගැලවීම දෙන පිණිස උන්වහන්සේ විසින් තෝරගත්ත වංශයක් උන්වහන්සේ එක්ක වර්ධනය කරමින් ඉදිරියට රැගෙන යන්න පටන් ගත්තා. ඒ තමයි ඊශ්‍රායල් ජාතිය. ඔවුන් තුලින් දෙවියන් වහන්සේගේ ගැලවුම් කරුවා පොළොවට ඇවිල්ලා ඒ ක්‍රිස්තුස් වහන්සේ තුලින් මුළු පොළොවේ සියලු ජාතීන්ට නැවත පොළොවට අහිමි වුණු ස්වර්ගය, මනුෂ්‍යයන්ට අහිමි වුණු ස්වර්ගය නැවත ලබා දෙන පිණිස ක්‍රිස්තුස් වහන්සේ තුලින් අලුත් මාර්ගයක් හදලා පියාණන් වහන්සේ විදිහට සියලු ජාතීන්ට ලං වෙන්නට මාර්ග හදලා දුන්නා. ඉන් පස්සේ පොළවේ කෙළවරේදී මේ සියල්ල අවසානයේදී සිද්ධ වෙන්නේ කුමක්ද? දෙවියන් වහන්සේට කීකරු වෙන අයට තිබෙන ආශිර්වාද මොනවද? දෙවියන් වහන්සේට අකීකරු වෙලා සිත් දැඩි කරගන්න අයට හිමි වෙන ගිනිවිල කුමන ස්ථානයක්ද? අනාගතයේදී සිද්ධ වෙන යන දේවල් මොනවද කියලා එළිදරව් පොතට වෙද්දී දෙවියන් වහන්සේ මේ කාරණා හරි විදිහට අපිට බයිබලේ ලියලා පැහැදිලි කරලා දීලා තිබෙනවා. උත්පත්ති පොතේ ඉඳලා එළිදරව් පොතට වෙනකම් එකම කතාවක් දෙවියන් වහන්සේගේ එකම සැලැස්මක් පිළිබඳ උන්වහන්සේ විවිධ ආකාරවලින් සහ පියවරෙන් පියවර ඉතා පැහැදිලිව අපිට විස්තර කරලා දීලා තිබෙනවා. මේ සම්පූර්ණ කතාව පිළිබඳ අවබෝධයක් නොමැතිව තැනින් තැන බයිබල් පද අරගෙන අපිට කැමති විදිහට අපේ වාසියට අපිට ලාභ විදිහට අපි ඒ පද හසුරුවලා අපේ අදහසක් බයිබලය තුළින් මිනිසයන් අතරට ගෙනියන්න උත්සාහ කළොතින් ඉතාම වැරදි දේවධර්ම මිනිසයන් අතරට ගමන් කරනවා. ඒ තුළින් දෙවියන් වහන්සේගේ ආලෝකය වැහිලා යනවා. දෙවියන් වහන්සේගේ ශුද්ධ මාර්ගයේ වැසී ඒ වෙනුවට ව්‍යාජ වැරදි ඉගැන්වීම් සහ බොරු ගුරුවරුන් මේ වන විට මේ පොළවට පැමිණ සිටිනවා. ඉතින් දෙවියන් වහන්සේ කියනවා මේ අවසාන කාලය වන විට මේ වැරදි ඉගැන්වීම් පැමිණෙනවා. මේ ව්‍යාජ ගුරුවරුන් ඇවිල්ලා කැඳවගත් අය පවා මුලා කරන පිණිස ඔවුන් ක්‍රියා කරනවා. ඒක නිසා උන්වහන්සේට සමීප වෙලා ඉඳගෙන උන්වහන්සේගේ දැනගැන්ම නියම විදිහට ලබාගෙන සම්පූර්ණ දැනගැන්ම හරි විදිහට ඉගෙනගෙන දෙවියන් වහන්සේ ඉදිරියේ අවංකව හැසිරි උන්වහන්සේගේ ආත්මයන් වහන්සේ සමග වැඩ කරමින් දෙවියන් වහන්සේ පෙන්වන පතු අමාරු මාර්ගයේ ඉදිරියට ගමන් කළා. ඒ මාර්ගයේ කොච්චර දුෂ්කර වුණත් ඒ පවිත්‍ර ශුද්ධ මාර්ගයේ ඉදිරියට ගිහිල්ලා උන්වහන්සේගේ මීළඟ රාජ්‍ය උරුම කරගන්න කියලා දෙවියන් වහන්සේ ඔබට ආරාධනා කරනවා. එහෙම නැතුව ඔබේ වාසියට ඔබේ හිතේ එකක් තියාගෙන ඔබේ හිතේ ආසාවක් තියාගෙන ඔබේ හිතේ වෙනම බලාපොරොත්තුවක් තියාගෙන ඒ බලාපොරොත්තු ඉෂ්ට කරගන්න දෙවියන් වහන්සේව උපයෝගී කරගන්න ගියොත් බයිබලේ තියෙන පද උපයෝගී කරගෙන ඔබේ අවශ්‍යතාවයක් ඔබේ ආශාවක් සංසිඳව ගන්න ගියොතින් ඉතාම වැරදි දේවල් තමයි සමාජයට පැමිණෙන්නේ. ඉතින් ඒ වගේම බලන්න සමහර තිමෝති පොත්වල කියලා තියෙන අර තිමෝතිට එකවරක් කියනවා නුඹේ කුසේ තියෙන වේදනාවට මේ මද්දසාරය පාවිච්චි කරන්න කියලා පාවුල්තුමා එක වෙලාවක තිමෝතිට ඖෂධයක් පිළිබඳව කියනවා. ඔහුට කියනවා මේ මද්දසාර ටිකක් බොන්න ඔබේ කුසේ තියෙන වේදනාවට කියලා. දැන් මේ බයිබල් පද අරගෙන මිනිසයන් කියනවා අපි බිව්වට කමක් නැ, බොන එක ප්‍රශ්නයක් නැ, ඒක දෙවියන් වහන්සේ එපා කියන දෙයක් නෙමෙයි. මේ
සම්පූර්ණ අදහස් අමතක කරලා එක පදයකින් දෙකකින් තමන්ට ආස හිතෙන දෙයක් බයිබලෙන් තහවුරු වෙනවා කියලා දැක්ක ගමන් මුළු බයිබලෙම දිහා අමතක කරලා සම්පූර්ණ දෙවියන් වහන්සේගේ සැලැස්මම අමතක කරලා ඔවුන් මේ පදේ අරගෙන මුළු ජීවිත කාලෙම ඒ එක පදයක ඉල්ලීලා තමනුත් විනාශ වෙනවා, වටේ ඉන්න අයවත් විනාශ කරනවා. මේ ආකාරයෙන් තමයි වැරදි ඉගැන්වීම් පැමිණෙන්නේ. වැරදි ගුරුවරුන් ඇවිල්ලා කැඳව ගත්ත අය පවා විනාශ කරන පිණිස, ඔවුන්වත් මුලා කරන පිණිස තමන්ගේ මානසික ආශාවලට මුල් තැන දෙන ගුරුවරු පැමිණෙන බව ඔබ එක පේත්‍රස් පොත කියවල බලන්න. එහි සඳහන් වෙනවා දෙවියන් පේත්‍රස් කියනවා මේ අවසාන කාලයේ තමන්ගේ මානසික ආශාවන් අනුව හැසිරෙන්නා වූ තමන්ගේ ගෞරවය උදෙසා සහ තමන්ගේ ආශාවන් පෙරදැරි කරගෙන ඒවා ඉෂ්ට කරගන්නට උත්සාහ කරන දෙවියන් වහන්සේගේ දාසයන් නැයි හඳුන්වා ගන්නා මිනිසු පැමිණෙනවා. ඔවුන් ඇවිල්ලා ලොකු විනාශයක් කරන්න දේව ධර්මය විකෘති කරනවා. දෙවියන් වහන්සේගේ ශුද්ධ මාර්ගයේ වැරදි පාරවල් වලට හරවනවා. ඔවුන් ඇවිල්ලා දෙවියන් වහන්සේ වෙනුවෙන් කැපවුණ මිනිසුන්ව පවා වැරදි අදහස් වලින් වැරදි මාර්ගවලට ගෙනියනවා. ඒක නිසා බයිබලය හොඳින් ඉගෙන ගන්න. මුල ඉඳලා හරියට බයිබලය අවබෝධ කරගන්න. එහෙම නැතුව කවුරු හරි කිව්ව පළියට ඒ පදයක් දෙකක් අල්ලගෙන ඒක මත ඔබේ ජීවිතය ගොඩනගා ගන්න එපා. මුළු ලියවිල්ල තමයි ඔබට මඟ පෙන්වන පිණිසත්, ඔබව විනිශ්චය කරන පිණිසත්, ඒ වගේම ඔබව හදන පිණිසත් තියෙන මුළු ලියවිල්ල තිබෙන සම්පූර්ණ කතාව, සම්පූර්ණ ඉගැන්වීම. සම්පූර්ණ ඉගැන්වීමම අමතක කරලා සමහර පොත් අරගෙන, සමහර පරිච්ඡේද අරගෙන, සමහර පද පමණක් අරගෙන තමන්ට රිසි ආකාරයෙන් ඉගැන්වීම් කරන්න ගියොත් ඉතා විනාශයකට වර්තමානයේ පැමිණ තිබෙනවා. ඒ කෙසේ වෙතත් දෙවියන් වහන්සේගේ ශුද්ධ මාර්ගය නොකැලැල්ව තවදුරටත් පවතිනවා. පොළොවේ අවසානය දක්වා උන්වහන්සේ බැටලුවන් එළුවන්ගෙන් දෙන් කරනවා. උන්වහන්සේ පොළොවේ අවසානය දක්වා උන්වහන්සේගේ ශුද්ධ මාර්ගයේ පැමිණෙන මනුෂ්‍යයන්ව උන්වහන්සේ ඉදිරියට අරගෙන යනවා. ඒකට අවනත වෙන්නේ නැතුව තමන්ගේ මානසික තෘෂ්ණා අනුව ගිහිල්ලා එක එක්කෙනා කියන දේවල් වලට රැවටිලා එක එක තැන්වලින් බයිබලෙන් පද අරගෙන තමන්ගේ අවශ්‍යතා බයිබලෙන් ඉෂ්ට කරගන්න යන අය විනාශයට ගමන් කරනවා. ඉතින් ඒක පොළොව අවසානය වනතුරු පවතිනවා. මේ අවසාන කාලයේ මේවා තව තවත් ඉදිරියට සිදු වෙනවා. ඔබ නොරැවටෙන පිණිස සහ ඔබ දෙවියන් වහන්සේගේ රාජ්‍ය අත්කරගෙන උන්වහන්සේ දෙන සදාතනික ගැලවීම සහ සදාතනික ආශිර්වාද අත්කර ගැනීම සඳහා දෙවියන් වහන්සේගේ හරි දේ ඉගෙන ගන්න ලියා තිබෙන සම්පූර්ණ ලියවිල්ල පිළිබඳ මනා අවබෝධයකට පැමිණෙන්න දෙවියන් වහන්සේට සමීපව ඔබට තේරෙන්නේ නැත්නම් දෙවියන් වහන්සේට කියන්න, ස්වාමීනි මට වරදින්න පුළුවන්, ඔබ වහන්සේ මට අනුකම්පා කරලා මට හරි දේ උගන්වන්න කියලා උන්වහන්සේ ඉදිරියේ දනින් වැටිලා උන්වහන්සේට යාඥා කරමින් සිටින්න. උන්වහන්සේගේ ආත්මයන් වහන්සේ ඔබව නිවරදි මාර්ගයේ නියයි. ඔබ යටත් වුණොත් දෙවියන් වහන්සේ ඔබව රැවටෙන්න දෙන්නේ නැහැ. නමුත් ඔබ ඔබේ දැනුම ගැන විශ්වාස කරලා, ඔබ දන්න බයිබල් පද ගැන විශ්වාස කරලා, මම දන්නවා මට ආයේ කවුරුත් කියන්න ඕනේ නැහැ කියලා උඩඟු වුණොතින් ඔබ විනාශයට යාවි. නමුත් ඔබ යටහත් වෙලා, ස්වාමීනි මගේ අතේ මොකක් හරි වැරද්දක් තියෙනවද, මං කොහේ හරි දෙයක් වැරදියට ඔබ වහන්සේ ගැන තේරුම් අරන් තියෙනවද, ඔබ වහන්සේ මට අනුකම්පා කරලා ඒක හදන්න කියලා ඔබ යටත් වෙලා බොහෝ දින ගණනක් දෙවියන් වහන්සේත් එක්ක යාඥා කර කර උන්වහන්සේගේ අභිමුඛයේ වැඩි කාලයක් ගත කරමින් උන්වහන්සේගෙන් සැබෑ ඉගැන්වීම දැනගන්න පිණිස යටත් වුණොත් දෙවියන් වහන්සේ යාත්මයන් වහන්සේ අනිවාර්යෙන් ඔබ තුළ මොන වැරදි අදහස තිබුණත් උන්වහන්සේගේ සැබෑ ඉගැන්වීම ඔබ විතර ලබා දෙනවා. උන්වහන්සේට යටත් වෙලා උන්වහන්සේගේ කරුණාව අයදින අයව විනාශ වෙන්න දෙවියන් වහන්සේ දෙන්නේ නැහැ. ඔවුන් රැවටෙන්න දෙවියන් වහන්සේ ඉඩ තියන්නේ නැහැ. කොහොම හරි ඔවුන්ට නිවැරදි දේ දෙවියන් වහන්සේ උගන්වනවා. ඒක නිසා බය වෙන්න එපා. ඔබ තමන් දන්න දේ ගැන උඩඟුව හැසිරෙන්න එපා. දෙවියන් වහන්සේට කියන්න මට උගන්වන්න කියලා. උන්වහන්සේගෙන් අහන්න. අපේ දැනුම නෙමෙයි දෙවියන් වහන්සේගේ ප්‍රඥාවයි අපිට අවශ්‍ය වෙන්නේ. ඒක නිසා දෙවියන් වහන්සේට කියන්න මම දන්න දේවල් තියෙනවා. නමුත් ඔබ මේ සම්බන්ධයෙන් කියන දේ මට කියන්න, මා තුළ වැරදි අදහසක් තියෙනවනේ ඒවා ඉවත් කරන්න කියලා උන්වහන්සේගේ අභිමුඛයේ රැඳී සිටින්න. මෙලෙස දෙවියන් වහන්සේ දෙන ආශිර්වාද අත්කර ගන්න. නොරැවටි දෙවියන් වහන්සේ සමග ශක්තිමත් ඉදිරියට ගමන් කරන්න. අපි මේ වෙලාවේ ඔබගෙන් සමු ගන්නවා. ඔබට දැනගන්න තිබෙන ඕනම දෙයක්, මේ සම්බන්ධයෙන් තිබෙන ඕනම ප්‍රශ්නයක් අපට යොමු කිරීමේ හැකියාව තිබෙනවා.
ඔබගින් අපි මේ වෙලාව සමුගන්න ඔබ හැම කෙනෙක්ටම සුබ දවසක්.